අම්මා මම අම්මා කතා කරන්න බා පොල් කාලා. දැන් ඔක්කොම කතා කරන්න පුළුවන්. දැන් ෂේප් එකේ කතා කරන්න පුළුවන්. ඒකනේ මං ඔයා ගාවට ආවේ. ඔයාගේ නම මොකද්ද? ගයාන සුනේත්‍රා ඩාක්ටර්. සුනේත්‍රා. මං සුනේත්‍රා කියන්නද ඔයාට? කොහේ ඉඳන්ද වැඩට එන්නේ? බාට යනවා. ආ? අහට යනවා. කොහෙද ගෙවල්? කලේ වත්ත. ගනේ වත්ත. දැන් කොච්චර කල් ඉඳන් ඔයා වැඩ කරනවද? මහන්න පුළුවන්. තුන පුළුවන්. මහන්න පුළුවන්. ඒක නිසානේ ඔයා වැඩ කරන්නේ. නේද? සතුටින් ඉන්නේ. කොච්චර සතුටුයිද? ගොඩක්. ගොඩක්. හරි, දැන් ගෙදර කවුද ඉන්නේ? අප්පා තාත්තයි කාකයි පල්ලි ඉන්නවා. ඇයි මහත්තයා? තාත්තා ඉන්නවා. සතුටින් ඉන්නවද මහත්තයත් එක්ක? තා උඹලා මහත්තයා මොනවද කරන්නේ? පොල් කඩනවා. පොල් කඩනවා? ඔයාට පොල් කඩලා ගාලා දෙනවද? ඔව්. මහත්තයත් එක්ක රණ්ඩු වෙන්නේ නැද්ද? නෑ. ආදරෙයිද? ඔව්. කොච්චර ආදරෙයිද? ඔව්. කොච්චර ආදරෙයිද? කුඩා ආදර. ගොඩක් ආදරේ. කොහොමද එයාව හම්බුනේ කියලා කියන්න පුළුවන්ද මට? කාපට මට යාළුවා එట్లව. හරි. ඉතින් දැන් ඒක නෝ ෂෝක් එකට කතා කරන්නේ ඔයා. නේද? ඔයා මේකප් කරනවද? ඔව්. කොහොමද මේකප් කරලා දෙන්නේ? ලිප්ස්ටික්. ලිප්ස්ටික් ගාලා නේද? ලස්සනයි මේකප් එකක් කරලා. හරි ලස්සනයි ඔයා. ඈ? Thank you. Thank you. හරි, ඉතින් දැන් ඔයගොල්ලොත් එක්ක මේ විදිහට සතුටු වෙන්න තමයි සිරස TV අපි වැඩ කරන සෙට් එකේ ෆිට් එක සිරස ලන්ච් ටයිම් TV ආවේ. මොකද හිතෙන්නේ? නෝතා පුරන්න. මොකුත් නෑ. සතුටු වෙන්න බෑ ඉතින්. සීත්‍රා තාත්තා නටන්න පුළුවන්. නටන්න පුළුවන්. නටමු අපි. අපි දෙන්න නටමුද? හරි, අද මේ පැය අපි ආවේ ඔයගොල්ලොත් එක්ක නටන්න ගයන්න.